තිමිරිගස්සායේ ජනතාව අදත් මේ තිමිරිගස්සායේ ජනතාව පාරට ඇවිත් තිබෙනවා. ඔයගොල්ලෝ දන්නවා තිමිරිගස්සායේ ජනතාව දිගින් දිගටම අරගලයේ නියැලෙනවා. විශේෂයෙන්ම අත් නොහරින අරගලයක් බවට පත් වෙලා තියෙනවා. ජනතාව වෙනුවෙන් ජනතාවගේ සැබෑ වෙනසක් වෙනුවෙන් ශ්‍රී ලංකාවේ සැබෑ වෙනසක් වෙනුවෙන් මේ තිමිරිගස්සායේ ජනතාව අදත් පාරට ඇවිත් තිබෙනවා. අපි දන්නවා සිස්ටම් චේන්ජ් එකක් බලාපොරොත්තුෙන් තමයි මේ සියලු දෙනා ඉන්නේ. මේ සිස්ටම් චේන්ජ් එක සිදු වෙනකන් මේ රටේ ජනතාව පාරට එන එක කිසිම කෙනෙකුට වළක්වන්න බෑ. ජනතා පරමාධිපත්‍ය බලගන්නපු රටක ජනතාවගේ අයිතිවාසිකම් තේරුම් ගත්ත ජනතාවක් මේ ආකාරයෙන් තමන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් අන් අයගේ අයිතිවාසිකම් වෙනුවෙන් සමස්ත ශ්‍රී ලාංකිකයාගේ අයිතිවාසිකම් වෙනුවෙන් මේ ආකාරයෙන් මෙම ස්ථානයට අදත් එකතු වෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මානව හිමිකම් සැසිය පවත්වන දිනේ පටන් ගන්න දවසේම මට සිද්ධ කරපු දේම පේනවා මේ රටේ මානව හිමිකම් වල තියෙන තත්ත්වය. මානව හිමිකම් කියන්නේ මොනවද? නීති ආධිපත්‍යයෙන් rule of law කියන්නේ මොකක්ද? පුද්ගලයෙක්ව ගිහිල්ලා නිකන් හිටගෙන ඉඳලා එතන ලියුමක් බාර දෙන්න යනකොට උස්සගෙන යන එකද කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. මේවා ඔක්කොම ප්‍රශ්න. අපි මම මානව හිමිකම් ක්‍රියාකාරිකෙක්. මම මේ අද ඊයේ මානව හිමිකම් ක්‍රියාකාරී වෙන අසර ගණනාවක් තිස්සේ මානව හිමිකම් වෙනුවෙන් කතා කරනවා. අපිටත් මෙහෙම කරනවා නම් මේ රටේ මානව හිමිකම් වල පිළිබඳව විශාල ප්‍රශ්නයක් පවතිනවා. මිනිස්සුන්ට ජීවත් වෙන්න නම් ආර්ථිකයක් ගොඩ ගැනීමට නම් මූලිකම අවශ්‍ය වෙන කාරණාවක් තමයි මානව හිමිකම් හා නීති ආධිපත්‍ය. නීති ආධිපත්‍ය අපි තියනවාද කියලා අහනවා. අද රටේ ජනාධිපතිවරයා කතා කරන්නේ නීතිය පැත්තේ ඉඳගෙනද වෙන පැත්තක ඉඳගෙනද? එහෙනම් මහජන අදහස් වලට අපි යොමු වෙන්න අවශ්‍යයි මේ අවස්ථාවේදී. මොකද ජනතාවක් ලෙස මේ දේවල් වලට අපි විරුද්ධ නොවෙනවා නම් මේවා ප්‍රතික්ෂේප කරන්නේ නැත්නම් මේ දූෂිත වැඩපිළිවෙළ මානව හිමිකම් වලට විරුද්ධව යන වැඩපිළිවෙළ අපි ප්‍රතික්ෂේප කරන්නේ නැත්නම් විශාල අගතියකට අපේ රට පත් වෙනවා ජාත්‍යන්තර ඉදිරියේ. විශේෂයෙන්ම අද දින ඉන්නවා ක්‍රිස් ඉන්නවා අද කට්ටියම ඉන්නවා ඇවිල්ලා. ඉතින් ක්‍රිස් මොකද සුබ සන්ධ්‍යාවක්. ඉස්සලා චිරන්තවාව දකින්න හරි සතුටුයි. අපිට හරි කනගාටුයි මේ පාට වුණ දේ ගැන. මොකද්ද කියන්න තියෙන්නේ ඉතින් ඒ වාට ඒ රාජ්‍ය නිලධාරීන් වාට ඒ සලකපු ඒ විදිය ප්‍රශ්න කරපු විදිය මේ තිරිසනෙක් වගේ මං හිතන්නේ සැලකුවේ. අපිට ඇත්තට දැන් අපිට හිතා ගන්න පුළුවන් මේ යුද්ධේ තියෙන කාලේ උතුරු නැගෙනහිර ශ්‍රී ලාංකිකයන් දෙමළ මිනිස්සුත් කියන්නේ ශ්‍රී ලාංකිකයෝනේ. ඒගොල්ලන්ට කොහොම සලකන්නේ නැද්ද කියලා අපිට හිතනවා. ඔයාට කතාණ්ඩක් තියෙනවා. ඔයාට channel එකක් තියෙනවා. ඔයාට එලා කතා කරන්න පුළුවන් ඒව ගැන. ඒගොල්ලොන් ඒ කාලේ Facebook තිබුණෙත් නැහැ. අනිත් එක මොන හරි දෙයක් අල්ල කතා කරද්දී අපිත් මොනවද හිතන්නේ? මුන් කොටියෝ වෙන්නේ ඉතින්. ඉතින් ඇත්තට හරි කනගාටුයි. ඉතින් ඔයා ඒත් ධෛර්යමත් වෙලා ඔයා ඒත් අද මෙතන ඉන්නවා. ඉතින් අපි ඇත්තට ඔයා කරන වැඩේ අපිටත් හයියක්. හරිද? අපි දකිනවා මිනිස්සු වාට කියනවා NGO කාර්යයා පිස්සා මොලේ හොඳ නෑ කියලා. අපි දැන් මම ඔයත් එක්ක දැන් අපි මෙතන මේ ගමනේ අපි කියලා තියෙනවා දැන් මාස 6ක් මාස 5ක් විතර. මට කියන්න පුළුවන් පාර්ලිමේන්තුවේ ඉන්න 225න් ගොඩක් දෙනෙක්ට වඩා ඔයාගේ මානසික තත්ත්වය ගොඩාක් හොඳයි කියලා මට කියන්න පුළුවන්. අර අපි ළඟදිම දැක්ක පිස්සා SP දිසානායක මට බෑ කියන්නේ නෑ. ඇත්තට අපි දැක්කනේ ඔන්න මානසික ලෙඩ්ඩු. අර මෙයා සනත් නිශාන්ත JVP යාට වඩා ඡන්ද ගත්තොතින් එයා අමුඩයක් දාගෙන දුවනවා කියලා ඔන්න මානසික ලෙඩ්ඩු. හරිද? ඔන්න නියම මානසික ලෙඩ්ඩු. අපි ඡන්දයෙන් පත් කරන මානසික ලෙඩ්ඩු. ඉතින් මේ අපි අද 166 වෙනි දිනේ අද ගෝඨාගෝයායේ GGY එකේ අපි මෙතනට ආවේ සිස්ටම් චේන්ජ් එකක් කරන්න. රටේ යන තත්ත්වේ වෙනස් කරන්න. ඇත්තට අපි මේ කිසිම පක්ෂයකට වෙනුවෙන් ඉන්න කට්ටියක් නෙමේ. අපිට සජබ හිටියත්, JVP හිටියත්, UNP හිටියත්, පෝට්ටු හිටියත් ඇත්තට අපිට ප්‍රශ්නයක් නැහැ. සිස්ටම් එක හරියට තිබ්බනම්. හරිද? අපි කියන්නේ සිස්ටම් එක හදන්න. ඊට පස්සේ තමන්ට කැමති පක්ෂවලට ඡන්ද දෙන්න. මම කැමති පක්ෂයක් තියෙනවා. මෙයා කැමති මෙතුමිය කැමති පක්ෂයක් තියෙනවා. මෙතුමිය කැමති පක්ෂයක් තියෙනවා. ඔබතුමා කැමති පක්ෂයක් ඇති. TNA වේවා, SLMC වේවා, මොකා වේවා. හැබැයි මේ සිස්ටම් එක හදන්න. ඒ සිස්ටම් එක හැදුවේ නැත්නම් හැමදාම ඔය ඔක්කොමලා කියන්නේ ඒ ඡන්දෙට එන්න කලින් අපි විධායක ජනාධිපති ධූරය අපි අයින් කරනවා කියලා. හැබැයි කවුරුත් එක කරන්නේ නැහැ. මං හිතන්නේ ඔය බලයට මත් වෙනවා. ඉතින් ඒ වගේ කරන්නේ නැති වෙන පළවෙනි දේ මං හිතන්නේ ඒක කරන්න ඕන. ඒ බලය වැඩි එතන. එක පුද්ගලයෙක් වටා ඒ බලය වැඩි. දෙකනොක් කියනනේ මේ විධායකය මම දන්නේ පාර්ලිමේන්තුවයි
උසාවියයි නේද? ඒ තුන් අධිකරණ ඒ තුන සමානයි කියලා කියනවනේ. හැබැයි දැන් අපිට පේන විදිහට මේ විධායක ජනාධිපති තලතුරේ එච්චර බලයක් තියෙනවා. එයා අර දෙකට උඩින් ඉන්න හදන්නේ. ගොඩක් වෙලාවට අපිට ඒක පේනවා. ඉතින් ඒක නිසා මේක සම කරන්න ඕනේ. ඒක නිසා මේ බලය අඩු කරන්න පළවෙනි දේ. ඉතින් මේ සිස්ටම් එක චේන්ජ් කරන්න. හරියට මේ සිස්ටම් එක චේන්ජ් කරොත් ඉතින් රනිල් හිටියත් අපිට ප්‍රශ්නයක් නැහැ. හරිද? රනිල් හිටියත් අපිට ප්‍රශ්නයක් නැහැ. දැන් බලන්න රනිල්ට ඇවිල්ලා කියන්න පුළුවන් ඡන්දේ තියන්න සල්ලි නැහැ. ඡන්දේ තියන්න බිලියන් 10ක් සල්ලි නැහැ කියලා කියනවනේ දිගටම. හරිද? දිගටම කියනවනේ ඡන්දේ තියන්න සල්ලි නැහැ කියලා බිලියන් 10ක්. හරිද? මේ හැබැයි මේ ජාතික ආරක්ෂාව වෙනුවෙන් 2023 බජට් එකේ මේ ජාතික ආරක්ෂා බිලියන 539ක් වෙන් කරා. ඉතින් ඒ ජනාධිපතිට බෑ බිලියන් 10ක් තියන ඡන්දෙට. හැබැයි මම එයා ඇවිල්ලා කියනවා මම ප්‍රජාතන්ත්‍රවාදයට කරු කරනවා. තරුණයන් කියන දේවල්ට මම අහනවා. අපි තරුණයන් කියන දේ මෙන්න තරුණයන් කියන දේවල්. තරුණයන් නෙමෙයි ලංකාවේ ජනයෝ කියන දේවල්. ඡන්ද දියන්න. අධිකරණයක් තීන්දුවක් දුන්නා ඡන්දේ තියන්න අවශ්‍ය කටයුතු කරන්න. ඒත් මම දැන් වාට කියනවා. ඕක ඉස්සර සති වෙලේ මේ සති වල ඒක මේ මං හිතන්නේ ඔප්පු වෙයි. ඒකටත් මොනවද ඉතින් යා කරන්න බැරි වෙන විදියට එක්ක තවත් කෝට් කේස් එකක් දාලා අපිට තේරෙන්නේ නැහැ චිරන්ත අපි නිකන් සාමාන්‍ය ජනයා අපිට මේ මොකද්ද ලීගල් නොලෙජ් එකක් එහෙම නැහැ. හැබැයි අපිට පේන්නේ හැම වෙලාවෙම උසාවියෙන් හරි දේ කරන්න හැදුවත් විධායක ඇවිල්ලා ඒකට උඩින් මොනාරි දෙයක් කරලා මේක කරන්න සල්ලි නැහැ. හැබැයි මේක මොනාරි විදියකින් මේක ආපහු වෙනස් කරනවා. ඊට පස්සේ අධිකරණයේ ක්‍රෙඩිබිලිටි එකත් නැති කරන්න උත්සාහ කරනවා. ඉතින් හරි කනගාටුයි. ඉතින් රනිල් හිතාගෙන ඉන්නේ එයාගේ වටේ අර ඉන්න ලෝයර්ස්ලා වටේ තියාගෙන එයාට ඕන දෙයක් කරන්න පුළුවන් නේ. දැන් නීති බාර් ඇසෝසියේෂන් එකේ නීති සංගමේ සභාපතිට ඇවිල්ලා එයාට චෝදනාවක් කියන්න පුළුවන් නම් ඔයා පොලිටිකල් ලෝයර් කෙනෙක් කියලා. දේශපාලන ලෝයර් කෙනෙක් කියන හිතන්න එයා මනුස්සයාගේ තත්ත්වේ. හරිද? ඒ කියන්නේ එච්චරට මෙයා ඔක පහත් ඒක එහෙම කරාට පස්සේ මොකද්ද වෙන්නේ? ළඟදී UNP එකට කඩේ යන මගේ යාළුවෙක් මොකද්ද වෙලා කිව්වේ මම ඉරිස් කරන දැනම සජබේ ඊළඟ ඇමති. හරිද? ඒ ඔය කඩේ යන කට්ටිය හිතන විදිය. සාලිය පිරිස් වගේ කට්ටිය ඊට ඉහළින් ඉන්නේ. එයා කරන්නේ මේ එයා කෙලින්ම කියලා තියෙනවා. එයා කියලා තියෙනවා කලින්. එයා දේශපාලන මේ එයා මෙහි කිසි කැමැත්තක් නැහැ. එයා කරන්නේ නීති සංගමේ සභාපති වශයෙන් එයා කළ යුතු දේ. වැරදි දෙයක් වෙනකොට එයා කියන්න ඕනේ. හරිද? ඒක තමයි එයා කරන්නේ. ඉතින් ඒ වගේ පුද්ගලෙකුත් වටන්න ඒ වගේ පුද්ගලෙකු වටේ ඉන්න කට්ටිය මේ සැකයක් මොකද වෙලා කියන්නේ ජනාධිපති ඇවිල්ලා කියනවා එයා පොලිටිකල් ලෝයර් කෙනෙක්. ඉතින් බලන්න ජනාධිපතිගේ මානසිකත්වයේ තත්ත්වය බලන්න. හැබැයි හොඳට දැක්කා පාර්ලිමේන්තුවේ දා මොකද්ද මෙයා කවුද ඔව් කාටද කිව්වේ අර කවුද මරික්කා මමයි වා පාර්ලිමේන්තුවට ගෙනාවේ ඔයා කටවාගෙන ඉන්න. ඔන්න ඕක තමයි මතේ. මම අවුරුදු 45ක් 47ක් මම ඉන්නවා පාර්ලිමේන්තුවේ. උඹලා එන්න එපා මට කියන්න. කටවාගෙන ඉන්න බෑ මං වාට කියන්න කතා කරන්න ඕනේ වෙලාව. ඒක තමයි ප්‍රශ්නේ චිරන්ත මෙතන. මේගොල්ලෝ හිටියා වැඩි. හරිද? ඔයාගේ කම්පැනියක් කියමු කම්පැනි එකක් තිබ්බා. අවුරුදු 47ක් ෆේල් වෙවි ඔයාගේ කම්පැනි එක රන් කරන්නේ මේ පුද්ගලයාට දෙනවද? නැත්තම් ඔයා දොට්ට දාලා අලුතින් තරුණ එක්කෙනෙක් ගන්නවද කම්පැනි එකට? රට කොච්චර බරපතල ඊට වඩා මෙච්චර chance හම්බ වෙලා ඉස්සලා මොකද උනේ චන්ද්‍රිකත් එක්ක යාට වැඩ කරගන්න බැරි වුණා. ඊට පස්සේ යාට ඡන්ද ගන්න බැරි නිසා එයා සරත් ෆොන්සේකත් දැම්මා ජනාධිපති මේ අපේක්ෂකයනි. මිලිටරි කරණයේ පියා. ඊට පස්සේ මොකද්ද කරේ? ඒක පැරදුනා. ඊට පස්සේ මොකද්ද කරේ? මෛත්‍රීපාල සිරිසේන දැම්මා ජනාධිපතියට. රනිල් තමයි මේ. ඔව්. ඊට පස්සේ ඒ දෙන්නාට ප්‍රශ්න තිබ්බා. ඔක්කොම ප්‍රශ්න ටික ඔක්කොම මෛත්‍රීපාලට බැර කරා. අපිට අදාළ නෑ ඒවා. හරිද? ඇයි රනිල්ට ඡන්ද ගන්න බැරි? නොහැකියාව. ඉතින් එයාට ඡන්ද ගන්න බැරි නම් UNP එකකින් අයියා දෙවෙනි එක්කෙනෙක්ව දැම්මේ නැත්තේ. ඒකත් එයාට බෑ. එයාට තියාගෙන ඉන්න ඕනේ මේකේ ප්‍රෙසිඩන්සි. හරිද? බලය. මොකක්ද උනේ එකෙන්? ලංකාවේ තියෙන ලොකුම පැරණිතම මං හිතන්නේ පක්ෂ දෙකට කැඩුවා. හරිද? ඒකනේ අන්තිමේදී. ඉතින් මේ වගේ පුද්ගලෙක් එයා රොයල් එක ගැන උච්චර කතා කරනවා. රොයල් එකේ මොටෝ එක වෙන්නේ learn or depart. එයා ඒකවත් ඉගෙනගෙන නැහැ හරියට. ඉතින් දැන්වත් එයා ඉගෙන ගන්නත් උදින් මං හොඳයි කියලා මට හිතෙනවා. බොහොම ස්තුතියි. learn or depart. ඉතින් රනිල් ඉගෙන ගන්න ඕන දේ would you like to say something? Yes.
But Navin Disanayake. I just want to say that the president says that මේ ඡන්දේ වලින් විතරයි මේවා පාර්ලිමේන්තුවේ විතරයි මේ මාරු කරන්න පුළුවන්. හැබැයි ඡන්දයක් chance එකක් දෙන්නෙත් නැහැ. ඇයි? බයයි. එයා දන්නවා යාට ඡන්දයක් දිනන්න බෑ. ඉතින් දැන් එයා මේ local government elections කරේ නැත්නම් කවුද ඒකේ control එක තියෙන්නේ කාගේ අතේද? එයාගේ අතේ. හැම එකක්ම එයා එක මිනිහෙක් control කරන එක හරි නෑ. මිනිස්සුන් ප්‍රොටෙස්ට් කරන්නේ පාරට බහින්නේ ඇයි? ඒගොල්ලන්ට chance එකක් දෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ මේ ඔප්ෂන් එක කාටද කවුද ඕනේ මේ රට පාලනය කරන්න. ඉතින් කරුණා කරලා මම කියන්නේ අපිට elections ඕනේ. This is 1 year overdue. That's all we're asking for. Give us the election. If you aren't terrified of losing, and that is why you're blocking this from happening. The money has been budgeted for. You have more than enough money because it is held up in the defense fund. If you release some from that, you've got too much money in there. We want elections. Thank you. We want elections. Hashtag we want elections. මේක තමයි යථාර්ථ කතාව. මේක තමයි ජනතාවගේ හඬ. මිනිස්සු මැතිවරණයක් ඉල්ලනවා, ජනමතය ප්‍රකාශ කරන්න අවස්ථාවක් ඉල්ලනවා. ඔබ මේ අවස්ථාවේදී මොකද දකින්නේ? මේගොල්ලෝ කියන ඡන්ද තියන්න බැහැලු. ඡන්දය අපිට අවශ්‍යයි. අධිකරණය කියලා තියෙන ඡන්ද තියන්න පුළුවන්, තියන්න කටයුතු කරන්න කියලා. එදා මේගොල්ලෝ කියනවා ඡන්ද තියන්න. ඒගොල්ලෝ මොකද මේ ඡන්ද ෆෝම් ගන්න පොලිස් ආරක්ෂාව නැහැ. එතකොට ආරක්ෂාව මේ එන ආරක්ෂාවේ ඒගොල්ලෝ මෙච්චර කාල ඉන්නේ. මොකක් පල්පට බොරුකාරයන් අපිට එලවන්න ඕන කොහමද? අපිට නම් කැමැතිම මේ බොරුකාරයෝ අපිට ආස නැහැ. රාණිලුත් එපා උන්ගේ කිසි කෙනෙක් අපිට එපා. අපිට ඕනේ මේ රජෙන්ද මේ කෙනෙක් අපිට ලැබෙන්න ඕනේ කියලා අපි කියන්නේ. ජනතා හඬ, ජනතා මතය මේ අවස්ථාවේදී විශේෂයෙන්ම අපේ Hi Chiranta, so good to see you again. After a small break, I hear you were roughed up a little bit. Yeah, I had it coming because I know that they will one day assault me. I know. You've been talking to us about it all along for the last so many months. It finally came. We were very sorry to hear about that though, because it was totally unnecessary, Chiranta, what happened to you, you know. And we are there always supporting you. You know, we were so upset to hear. All these things that are happening in our country, it's just, sometimes you think back and you think, how are these happening? You know, to innocent people, and all the ones who have looted our country, who are criminals, who are corrupt, they are getting away scot-free. You know, look at these people who are being cleared from all these cases, Chiranta, against them. Right? The president, 106 cases against him dropped. Right? Bond scam dropped. But Chiranta Surya suddenly has to get roughed up. Amara Singh gets roughed up and put into, it's just crazy, no? Absolutely crazy. I don't know, I'm hearing that the elections are not going to take place. And it just makes me wonder, you know, isn't this president aware of what the people want? Is he not even interested in what the people have been saying since March last year? How long has this Aragale been going on? Right? The original vigil started on March 1st. Right? The Liberty one started on March 11th. Right? 1 year ago, Chiranta, people are saying, we want this, we want, and still nothing is happening. And right? President's wife and them, they took part in the whole thing. She came to Thunmulla while we were there. She has come and protested with us. I started at Thunmulla only. After that I moved to Liberty. But at Thunmulla she has come twice, if I'm not mistaken, and protested. So it was okay when her husband was on the opposite side, you know. But now suddenly with the husband in power, Aragale is bad, all the protesters are bad, you know, get rid of them, shut them up, you know, that's what seems to be the... Throw them into a police jeep. Literally throw them into a police jeep. My God, I heard about how you were just got injured as well, isn't it? Yeah, they God. put a foot on, kicked me like. After being, because the doctors even wanted to ask me, because I was also confused, but I clearly several seconds later. The pain in my side started several seconds later after I was laying on the floor of that jeep. So basically, I mean, I didn't want to say anything to the lawyers because they were reactive. I mean, they are fairy tailing all the B reports in this country.
If they say ICCPR for a fairy tale, then I can't get bail even. So I had to shut up and wait patiently till I got my freedom to talk about what actually happened. I know. But I informed the JMO that I was assaulted. But then the JMO, when I was talking to the JMO, the police overheard it. And it was a nightmare inside the jeep afterwards. Oh, okay. The thing is, Chiranta, when they are trying to shut up the people who have evidence, they're trying to shut up the people who know things which are going to, I know too much. you know far too much, I know, and they want your phone. Why? Because you obviously have some evidence, Yeah. and this is what they just can't live with, And I mean, all of us, we have all become a target for them. Why? Because we are saying direct opposite of what they want, right? We are showing our speaking the dissent, but we are speaking the truth. You speak to the average person, they are not happy with the status quo right now. The Colombo elite is happy. Why? They have their fuel, they have their gas, they can go to the supermarkets and buy their things. But look at the ordinary person who is in the rural villages. They have nothing. There are Cost some... of living is a big problem to the Yeah, and the daily wage earners, they don't even have a wage. Some of these estate workers, apparently, because the estate production is so little, so if they had 300 workers, they have cut down to 150 workers. So what do those other 150 people do? They have nothing. Gosh, I really get scared and worried, when I hear about these things. It's just very unfair. Very unfair. And then you see about all these other people who getting away with so much, Chirantas. Getting away with so much, After robbing us, they are still getting away. And that's really... And becoming part of committees and sharing... that just, good people like Harsha De Silva kicked out of a committee. Why? Because he started asking the most important questions. Right? So they got rid of him. Why did they prorogue the parliament? To get rid of Harsha, we all know that. They must be taking us for fools. We all know what's behind all of these things that they're doing. Anyway, let's hope we hear some good news soon. That's what we are all looking for. So, would you like to say something? Yeah. First of all, I'm welcoming you, Tiranta. ඔයාට වෙලා තියෙන අසාධාරණේ දැක්කම අපිට කියන්න තියෙන්නේ මෙච්චර. ඒක ඔයාට විතරක් නෙමෙයි, ඒ ප්‍රහාරය එල්ල කෙරුවේ අපි ඔක්කොමට. නමුත් එකක් මේගොල්ලෝ මතක් තියාගන්න ඕනේ මෙහිම දෙයක්. ඒක තමයි ඇවිල්ලා හැම දෙයක්ම ගත්තම දෙයක කර්මය කියලා දෙයක් තියෙනවා. එතකොට මෙහෙම ඔයාට කෙරුවේ නිදොස් ඔයාට කෙරුවේ සම්පූර්ණ අසාධාරණයක්. එතකොට දෙයියෝ කියන්නේ සාධාරණ කෙනෙක් වෙන්න ඕනේ. සාධාරණ කමක් තියෙනවා නම් දෙයියන්ට කරන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම එයාට දඬුවම් දෙන එක ස්වභාව ධර්මය තුලින් හරි. ඒක අනිවාර්යෙන් වෙන විත්‍ය නම් ස්ථිරයි. අපි ඒක දන්නවා පාස්කු ප්‍රහාරයෙන් පස්සේ ගෝටට වෙච්ච දෙයින්. ඔව්. කර්මය කුසල් අකුසල් දේව බලය සබා දහමේ නීතිය කියන එක සත්‍යයක් කියන එක හොඳම උදාහරණය තමයි ගෝටට වෙච්ච දේ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ. හැම මාසෙම මොන හරි යාට ප්‍රශ්නයක් ගොඩ නැගුණා. එක මාසයක් නෑරම මොකක් හරි අලුත් දෙයක් මොන හරි රැලි පිට රැලි කෙරුවේ එයා කරපු ඒ පහරට සාපයක් විදියට. ඒක ඇත්ත. එහෙනම් ඒ දේ බලාපොරොත්තු වෙන්න ඕනේ මේම ඔයව අමාරුවේ දාපු සියලුම දෙනාට. එක්කෙනෙක් නෑර. ඒක ඉතලම මතක් කරන්න ඕන එක. අනිත් එක තමයි ඒගොල්ලෝ හිතනවා නම් ඒගොල්ලන්ට හොඳින් මේ ඉඳලා ඒගොල්ලන්ගේ කාලේ ගෙවන්න කියලා. එහෙමනම් අපි සාප කරනවා ඒගොල්ලෝ මැරිච්ච තැනකින් ඉඳන් බලා ගන්න ඕනේ කියලා ඒගොල්ලන්ගේ පවුල් පරම්පරාව මේ ලෝකේ දුක් විඳින විදිය. මොකද මගේ යාළුවෙක් මතක් කළාම කිව්ව දෙයක් යාළුවෙක් කිව්ව දෙයක් තමයි මේ මෙන්න මෙහෙම කතාවක්. මගෙන් ඇහුවා කොහොමද මේ අරගලේ මේව කරපුවම ඔයාලට ලැබෙන සත්‍ය මොකක්ද කියලා. ඉතින් මං කිව්වා අඩු ගන්න නෙමෙයි නම් මෙතන ඉන්න අනිත්යට මේ මැරෙන්න මොහොතක් තියලා හරි මේවට වැඩිකාරයන්ට දඬුවම් දෙන්න ඕනේ කියලා. එතකොට යාළුවා මට කියනවා මැරෙන්න මොහොතක් තියලා මොකටද මේ එහෙම දඬුවම් හම්බ වෙන්නේ මේ මොකද මැරෙන්න මොහොතක් තියලා එහෙම වුණොතින් ඒ මොහොතේ විතරයි දුක් විඳින්නේ. එහෙමනම් එයා දුක් විඳින්න ඕනේ සෑහෙන කාලයක්. ඔව් ඒක ඒ විදිහට එන්න ඕනේ. සබහා ධර්මයටම පෙනියන් ඒගොල්ලෝ ඒ විඳින්න ඕනේ විදිය. ලයිට් බිල් මොකද්ද තියෙන්නේ අපිට සාධාරණයක් වෙලා තියෙනවද නැහැ. මොකද්ද මේ වෙන්නේ කියන එක දන්නේ. ගෙදරට කන්න බොන්න නැති කන්නේ ලයිට් බිල ගෙවනවා. නමුත් ඒ කරොත් කොච්චරවත් නෑ කියනවා. ඒක අපි ඒගොල්ලන්ට නැත්තම් අපිට කොහෙද තියෙන්නේ?
එහෙම සාධාරණයක් නැතුව මේක අවුරුදු 70 ගානක් මේගොල්ලන්ට රට හදන්න බැරි වුණා. දැන් කියනවා මාස 6න් ගොඩ දාන්න පුළුවන් කියලා. කවවද මේ රවට්ටන්නේ? අපිට ඡන්දය ඕනේ. ඒක මේම නොවුනොත් එකක් මතක් තියාගන්න මිනිස්සු ඉන්නේ බොහොම පීඩනයක. අනිවාර්යයෙන්ම මේ ඡන්දේ කල් දාන්න වෙන්නේ මේ මිනිස්සුන්ට එපා වෙන එක ඔයගොල්ලන්ව සුන්නත් දූලි කරන එකට මිනිස්සු ඒ පීඩනයෙන් පරිගන්න එක පරිගන්නවා. මේක නීත්‍යානුකූල ක්‍රමය හරහාම ජනතා පරමාධිපත්‍ය බලගැන්වීමෙන්ම සුන්නත් දූලි කරන නීත්‍යානුකූල ක්‍රමවේද හරහා මිනිස්සු කටයුතු කරා. ඒක නේ. දැන් ගත්තොත් ජනතා පරමාධිපත්‍ය ගැන අපිට එතනත් සැකයක් තියෙනනේ. මොකද මට නම් පේන්නේ සර්වසාධාරණව මේ නිසුන්ට හරියන විදිහට සාධාරණ තීන්දුව හම්බ වෙනවා කියලා. අපි කතා කරුවොත් උසාවියට අපහාස කෙරුවා කියනවා. ඉතින් එහෙනම් මේගොල්ලෝ මොකක්ද එතනින් කරන්නේ? එතන ආයෙත් අපි බිත්තියට තියලා හේතු කරනවා. එහෙමනම් ඒ සාධාරණ ජනතා පාකිස්තානේ සාධාරණ තීන්දුවක් දුන්නා. දැන් අපේ රටේ අධිකරණයක් තීන්දුවක් දීලා තියෙනවා මැතිවරණය අනිවාර්යෙන් තියන්න ඕනේ කියලා. ඒක පිළිපදිනවද නැද්ද කියන එක උඩ තමයි දැන් ඊළඟ දේ වෙන්නේ. අන්න ඒක තමයි ප්‍රශ්නේ. ඉතින් දැන් 9 ඉඳලා විදිහේ ඒගොල්ලෝ කියනවායි කියලා කියන ඒ වෙනකොට ඒගොල්ලෝ කියන්න බෑ 9 වෙනිදාට තියන්න බෑ කොහොමත්. මොකද අපේ මැතිවරණ අර තැපැල් ඡන්ද කල් තියෙනවනේ. තැපැල් ඡන්දේ පවත්වන්න තියෙන කාලයක් අතර අර ඡන්දේ තියෙන කාලය අතර ගැප් එකක් තියෙන්න ඕනේ නිශ්චිත. ඉතින් දැන් කවදාකවත් දැන් තැපැල් ඡන්දේ තියලා 9 වෙනිදා මහ මැතිවරණ මේ සාමාන්‍ය විදිහට මැතිවරණයක් පවත්වන්න බෑ. තැපැල් ඡන්දේ එහෙනම් ඊට කලින් තියලා තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා. ඒගොල්ලෝ 9 ඉඳ වෙනකොට ප්‍රකාශයට පත් කරනවා කියන අලුත් දිනයක්. ඒකනේ මම බලාපොරොත්තු තියාගෙන ඉන්නේ. ඉතින් කොමිසම 9 ඉඳ වෙනකොටවත් අපිට කියනවනේ තැපැල් ඡන්දේ අහවල් ඉදිරියේ අහවල් දිනේ තියෙන මැතිවරණය මේ දිනේට තියෙනවා කියලා. ඒ දේවත් සාධාරණ ඉෂ්ට ගන්න. මොකද ඔයගොල්ලෝ වැලිලිච්ච තැන්වලවත් ඔයගොල්ලන්ට යහතින් මේ සතපෙන්නම් වෙන්නේ ඔයගොල්ලන්ට ඒ වල්ලපු තැන් වලටත් අකුණු ගහයි. ඉතින් මේ තත්ත්වය ඇති කරගන්න එපා. රටේ මිනිස්සුන්ගේ පීඩනය දවසින් දවස යනවා. අද බෙහෙත් නැහැ. මටත් අසනීපයි. නමුත් බෙහෙත් නැතුව කොහොමද වැඩ කරන්නේ? මේ මිනිස්සුන්ට තේරෙන්නේ නැද්ද අපි විඳින දුක? මේ අපේ පීඩනය තමයි ඉන්නේ. අපි මේව කෙරුවයි කියලා අපි නැවතුවත් එකක් මතක් තියාගන්න ඕනේ. එතනින් කවුරුනේ මේ දජේ අතට අරගෙන ඉදිරියට යනවා. මෙච්චරයි කියන්න තියෙන්නේ. රනිල් නී එනකු වෙන්ඩාම්. රනිල් නී එලකු වෙන්න. ඉතින් ඔක තමයි ජනතා අදහස ජනතා මතය. එහෙමනම් අද දින තිඹිරිගස්සයායේ අරගලය මේ ආකාරයෙන් පැවැත්වෙන ඔබටත් පුළුවන් සෑම බදාදා සහ ඉරිදා දිනයකම සවස 6ත් 7ත් අතර අපිත් එක්ක එකතු වෙන්න. ඔබලාට එහෙමනම් ජය වේවා ආදරේ අරගලයට ජයෙන් ජයම වේවා කියනවා. තිඹිරිගස්සයායේ හෙල්ත් කාඩ් එක ඉදිරිපිට මේ අරගලය පවත්වන්නේ ඔබට සම්බන්ධ වෙන්න කියලා ඉල්ලමින් අද දිනට සමුගන්නවා. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට. මගේ නම චිරන්ත අමරසිංහ, සිවිල් අයිතිවාසිකම් හා මානව හිමිකම් පිළිබඳ ක්‍රියාකාරී.